අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත රාත්‍රී පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථම නවදහනේ පුවත් සිරස්තල වෙත ලබන සඳුදා උදෑසන 6 දක්වා මුළු රටටම ඇඳිරි නීතිය හදිසි නීතිය ප්‍රකාශයට පත් කරමින් ජනපතිගෙන් අති විශේෂ ගැසට් නිවේදනයක් හදිසි නීතිය හකුලා ගන්න ශ්‍රී ලංකා නීතිඥ සංගමය ජනපතිට කියයි මිරිහානේ සිදුවීමට අදාළව තවත් 22ක් රක්ෂිත බන්ධනාගාරයට රක්ෂිත බන්ධනාගාරගත කළ සංඛ්‍යාව 28 දක්වා ඉහළට 21කට ඇප උද්ඝෝෂණ කරන මුවාවෙන් රාජ්‍ය දේපළවලට හානි කරන පුද්ගලයින්ට නීතිය දැඩි වෙයි මාධ්‍යවේදීන්ට නිදහසේ රාජකාරී ඉටු කරන්න ඉඩ දෙන්න ඇමති සරත්ගෙන් පොලිසියට උපදෙස් අනුරාධපුර ප්‍රසිද්ධ දේවාලයකට ගිය සමගි වනිතා බලවේගය ආණ්ඩුව මේ හදන්නේ මාධ්‍ය මර්ධනය කරන්න විපක්ෂ නායකගෙන් චෝදනා රොෂාන් රණසිංහ රාජ්‍ය අමාත්‍ය ධුරයෙන් සහ සියලු තනතුරු වලින් ඉල්ලා අස්වේයි ඉන්දියන් හමුදාව ශ්‍රී ලංකාවට එවන බවට පළවන වාර්තා බොරු ඉන්දියන් මහකුමසාරිස් කාර්යාලය කියයි ඉන්දියානු හමුදාව ලංකාවට ඇවිල්ලා නැහැ ආරක්ෂක ලේකම් පවසයි දැන් දේශීය පුවත් අද පස්වරු 6 සිට ලබන සතුදා උදෑසන 6 දක්වා මුළු දිවයින්ටම බල පැවැත්වෙන පරිදි පොලිස් ඇඳිරි නීතිය පනවා තිබෙනවා බස් රථ හා දුම්රිය දහවනේද අද සවස 6න් පසුව ක්‍රියාත්මක වන්නේ නැහැ පොදු ප්‍රවාහනයේ යළි ආරම්භ වන්නේ සතුදා එනම් 4 වනදා උදෑසන 6 සිටයි මේ අතර රට පුරා හදිසි නීතිය පනවමින් ජනාධිපතිවරයා විසින් ඊයේ රාත්‍රියේ අති විශේෂ ගැසට් නිවේදනයක්ද නිකුත් කර තිබෙනවා අද සවස 6 සිට ලබන සඳුදා එනම් 4 වෙනිදා පෙරවරු 6 දක්වා මුළු දිවයිනටම බලපැවැත්වෙන පරිදි පොලිස් ඇඳිරි නීතිය පැනවීමට තීරණය කළා. මේ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අණ පරිදි ජනාධිපති ලේකම්වරයා විසින් ඊයේ අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කළා. එමගින් ඊයේ සිට ක්‍රියාත්මක වන පරිදි ජනාධිපතිවරයා හදිසි නීතිය බලාත්මක කර තිබෙනවා. මහජන ආරක්ෂාව සහ රටේ යථා පැවැත්ම සුරක්ෂිත කිරීම සහ ජන ජීවිතයට අත්‍යවශ්‍ය සැපයීම් සහ සේවා පවත්වාගෙන යාම සඳහා එසේ කිරීම අවස්ථානුකූලයි අදහස් කරන බැවින් හදිසි නීතිය පනවන බවයි ජනාධිපතිවරයා නිකුත් කළ විශේෂ ගැසට් නිවේදනයේ සඳහන් වන්නේ මහජන ආරක්ෂක ආඥා පනතේ දෙවන වගන්තියෙන් පැවරී ඇති බලතල ප්‍රකාරව ඊයේ දින සිට ක්‍රියාත්මක වන පරිදි හදිසි නීතිය ක්‍රියාත්මක බවද එම අතිවිශේෂ ගැසට් නිවේදනයේ සඳහන් වනවා හදිසි නීතිය ගැසට් නිවේදනයක් මගින් ප්‍රකාශයට පත් කළ වහම එය ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට දැනුම් දිය යුතු වනවා. එය අනුව දින 14ක් තුල පාර්ලිමේන්තුවට දැනුම් දී එය යෝජනාවක් ලෙස පාර්ලිමේන්තුවේ සම්මත කරගත යුතුයි. හදිසි නීතිය මාසක් තුල ඉවත් කර ගැනීමේ හැකියාවද පවතිනවා. දින 14කට වඩා මෙම හදිසි නීතිය පවත්වාගෙන යන්නේ නම් එය අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුවේ සම්මත කරගත යුතු වනවා. මේ අතර මහාචාර්ය ප්‍රතිභා මහනාම හේවා මහතා මෙම හදිසි නීතිය සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. වැදගත්ම අවස්ථාව තමයි දැන් මේ හදිසි අවස්ථාව රෙගුලර්ස් තියෙනකොට අත්අඩංගුවට ගෙනි. දැන් අපි දන්නවා කෙනෙක්ව 1979 අපරාධ නඩු විධාන සංග්‍රහයටදී අත්අඩංගුවට ගන්නකොට එයාට එරෙහිව තියෙන චෝදනාව දෙනුම් දෙන්න. නමුත් මෙවැනි අවස්ථාවකදී එහෙම චෝදනාව දෙනුම් දෙන්න අවශ්‍ය නැහැ. ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුවේ යුද හමුදාවට ඒ අයට බලය ලැබෙනවා. එතකොට ඒ අයට පුළුවන් යම් කිසි විදියකට වරින්තුවක් නැතිවම අත්අඩංගුවට ගන්න. හැබැයි ඒ අයගේ මූලික මිනිස් අයිතිවාසිකම් උල්ලංඝනය යන කර බෑ. වද හිංසාව සහ කිසිම ආකාරයක අමානුෂික වද හිංසාවට ඒගොල්ලන් භාජනය කරන්න බෑ. හදිසි තත්ත්වයක් ප්‍රකාශයට පත් කිරීමේ නියෝගය අවලංගු කරන ලෙස ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගෙන් ඉල්ලා තිබෙනවා. නීතිඥ සංගමයේ ඉල්ලා සිටින්නේ මූලික අයිතීන් වන සාමකාමී රැස්වීම සහ අදහස් ප්‍රකාශ කිරීමේ සහ පළකිරීමේ නිදහස සුරක්ෂිත කරන ලෙසටයි. රජයේ හදිසි නීතිය පැනවුවා ඊයේ මධ්‍යම රාත්‍රියේ සිටයි. දැන් අද සවස සිට ඇඳිරි නීතිය. මේ ආකාරයට ඉතිහාසයේ පුරා ඇඳිරි නීතිය පැනව අවස්ථා සලකා බැලීමේදී දක්නට ලැබෙන මූලිකම ලක්ෂණය තමයි ජනතා ඒකරාශී වීම පාලනයට ඇඳිරි නීතිය පැනවීම. ජනතා ඒකරාශී වීම ජාතිවාදී නම් ආගම්වාදී නම් කුලවාදී නම් ඇඳිරි නීතිය ඉතාම වැදගත්. රටක මහපාරේ ලේ ගලා යා යුතු නැහැ.
හදිස්සි නීතිය පිටපස ඇඳිරි නීතියේ එන්න පුළුවන් බව ඉතා සාමාන්‍යයි. රටේ ජනතාව ආරක්ෂා කරන්න යම් ආගමක් ජාතියක් ආරක්ෂා කරන්න ගැටුම් අවම කරන්න ඇඳිරි නීතිය භාවිත කළාට කමක් නැහැ. ලෝකේ කිසිදු රටක් සදාකාලික ඇඳිරි නීතිය තුල හෝ සදාකාලික හමුදා පාලනයන් තුල පවත්වගෙන ගොස් නැහැ. පවත්වගෙන යන්නත් බැහැ. හිට්ලර් පවා මිය ගියා. බෞද්ධ දර්ශනය තුල නොනැසී පවතින කිසිවක් නැහැ. අනිකුත් බොහෝ ආගම්වලත් එහෙම තමයි සඳහන් කරලා තියෙන්නේ. පැය තුනක් හතරක්වත් නොදී ඇඳිරි නීතියේ පැනවුවාම ඒක දැනුනේ දුප්පතුන්ට. ඇති හැකි මිනිසුන් කොහොම හරි ක්‍රෙඩිට් කාඩ් එකට හරි කන්න ගත්තා. අද සවස ඇඳිරි නීතිය කියලා දැනගත්තම ෆුඩ් සිටි පිරලා ගියා. ඒ දර්ශන තමයි අපේ කැමරාවට හසු වුනේ. එදා වේල හොයාගන්න බොහෝ මිනිසුන් සහ ඔවුන්ගේ දරුවන් හෙට එක වේලක් හෝ බඩගින්න ඉඳීවි කියලා අමතක කරන්න බෑ. ඇඳිරි නීතියේ පනවන අය කවදාවත් කුසගින්න දන්නෙත් නැති බව මතක් කළ යුතුයි. ඒ අයට ජනතා කුසගින්න මතක් වෙන්නේ චන්ද කාලෙටම පමණයි. මිනිසුන්ට කණ්ඩ නැතුව ඉන්නවා මේ කණ්ඩ ඔයම දිය එක පාරම ඇඳුරු නිත්‍ය දැම මිනිස්සු සල්ලි කොහෙන්ද ඔයන්නේ කොච්චර මිනිස්සු ඉන්නවද මම බඩගිනියෙන් ඉන්නේ මේම කරන්න බෑ මේ ආණ්ඩුවෙන් කවදාවත් ජීවත් වෙන්නත් බෑ මොකුත් බෑ ජන්ද තාණ්ඩම එපා කවුරු වුණත් මට වෙඩි තිබ්බොත් හරි කමක් බෝතාවේ සෞභාගය දැක්ම කමක් නෑ මාන සතුට ලැබෙන මොන ආණ්ඩුවත් මහ ජනතාවට බයයි උන් ඒකනේ රට වැහුවේද නේ කොහොමද මිනිස්සු ඉදිරියෙන් දුව පේනවනේ ඒක අසන් කවුරුත් දැම්ම දැන් මිනිස්සු කොහොමද කන්නේ බොන්නේ ගෝරේ ගලා යන හතර ඒවනේ පොලිමද ඒගොල්ලනේ සතුටු වෙන්නේ අපි නෙවෙයිනි අපි හැමදාම දුක් විඳින එක තමයි වෙන්නේ ඉතින් තවන්න දෙයට බය වෙලානේ ඒගොල්ල ලොක්ඩවුන් එක දාන්නේ කොහොමද සෙට් එක වෙන් එකතුලා මේ පාර ජනතාවගේ ඊරිමාංශ කාලය තියෙන්නේ ඔය තරම සපජල් පේන්නේ නැද අපේ මේ හිටෝ නෙමෙයි ගමේ මිනිස්සු මර දානේ මරේ මේ මරේ කඩේ මිනිස්සු ගෑනු විඳින දුක අනන්ත අප්‍රමාණ මේ පොලිං වල ඉඳලානේ ජීවිතේට පොලිං කියලා කොච්චර ගෑස් පොලිං වල ලාබු තෙල් පොලිං මුන් ඉඳලා රජ සප උන්ගේ තියෙන ඩොලර් ස්ටේක තමයි කටපාඩම් ගන්න පුළුවන් මිරිහානේ පිහිටි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පෞද්ගලික නිවස ආසන්නයේ පසුගියදා සිදු වූ කලහකාරී සිදුවීම් වලට අදාළව පුද්ගලින් 28 දෙනෙකු රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. ඔවුන් එළඹෙන සඳුදා දින හඳුනා ගැනීමේ පෙරටුවකට ඉදිරිපත් කිරීමට නියමිතයි. අත්තරංගුටගෙන අධිකරණයට ඉදිරිපත් කළ තවත් පුද්ගලින් 21 දෙනෙකු අප මත නිදහස් කර තිබෙනවා. මිරිහනේ පිහිටි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පෞද්ගලික නිවස ආසන්නයේ පසුගියදා සිදු වූ කලහකාරී සිද්ධිය සම්බන්ධයෙන් සැකකරුවන් 53 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගනු ලැබුවා. එලෙස අත්අඩංගුවටගත් සැකකරුවන් 27 දෙනෙකු ඊයේ ගංගොඩවිල ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළා. අධිකරණයට ඉදිරිපත් කළ ඔවුන්ගෙන් 21 දෙනෙකු අපමත නිදහස් කළ අතර අනෙක් 6 දෙනා අප්‍රේල් 4 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබුණා. මිරිහන සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් සැකකරුවන් වන් වෙනුවෙන් නීතිඥවරුන් 200කට වැඩි පිරිසක් ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වී තිබුණා. සියලුම විත්තිකරුවන් වෙනුවෙන් පිණි සිටි ජනාධිපති නීතිඥ මහත්වරු තර්ක කළේ බී වාර්තාවේ අඩංගු වෙන්නේ නැහැ. මේ එක එක සැකකරුවන් කරපු වරද මොකද්ද? ඔවුන් කරපු ඔවුන්ට එරෙහිව තියෙන සාක්ෂි මොනවද කියලා සාක්ෂි සම්පින්දනයක් නැහැ. ඒ නිසා ඒ ජනාධිපති නීතිඥ මහත්වරු තර්ක කරේ මේ සැකකරුවන් සිදු කළයි කියන වරදවල් හෝ ඊට අදාළ සාක්ෂි නැති නිසා සැකකරුවන් රක්ෂිත බන්ධනාගාරගත කිරීම වැරදියි කියලා. අධිකරණ ඉදිරිපත් කළ සැකරුවන්ට ගරු මහේස්ත්‍රාත්තුමා විසින් අප නියම කරනු ලැබුවා. නීතිඥ සංගමයත් නීතිඥ ප්‍රජාවත් 500ක් පමණ සියලුම දෙනා එකතුලා මම හිතන්නේ මේ සැලකිරීම කරේ නීති ආධිපත්‍ය සුරකිරීමේ ආරක්ෂා කිරීමේ අරමුණින්. ප්‍රජාන්ත්‍රවාදී අයිතිවාසිකම් රැකලා තියෙන්නේ අධිකරණය තුල තමයි. ඒක අද හොඳටම ඔප්පු කර බව මම මේ අවස්ථාවේදී කියා සිටිනවා.
මෙතර මෙරිහනේ මෙම සිදුවීමට අදාළව අත්අඩංගුවටගෙන දැනට කළුබෝවිල රෝහලේ ප්‍රතිකාර ලබන 22 දෙනෙකු අප්‍රේල් 4 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට ගල්කිස්ස මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කර තිබෙනවා. ඒ අනුව මෙම සිදුවීමට අදාළව රක්ෂිත බන්ධනාගාරගත කර ඇති සැකකරුවන් සංඛ්‍යාව 28ක් දක්වා ඉහළ යනවා. ඔවුන් හඳුනා ගැනීමේ පෙරෙට්ටුවකට ඉදිරිපත් කිරීමට නියමිතයි. මෙම සිදුවීමට අදාළව සැකකරුවන් 22 දෙනෙකු පොලිස් ආරක්ෂාව යටතේ කළුබෝවිල රෝහලේ ප්‍රතිකාර ලබනවා. මෙම සිදුවීමට අදාළ විමර්ශන කටයුතු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සිදු කරනු ලබනවා. උද්ඝෝෂණ වලට සහභාගී වන මුවාවෙන් රාජ්‍ය දේපළ වලට හානි කරන පුද්ගලින්ට නීතිය දැඩිව ක්‍රියාත්මක කරන ලෙසට පොලිසියට උපදෙස් ලබා දී ඇති බව මහජන ආරක්ෂක අමාත්‍ය සරත් වීරසේකර මහතා පවසනවා. මාධ්‍යවේදීන්ට සිය රාජකාරිය නිදහසේ ඉටු කරගෙන යාමට අවස්ථාව සලසා දෙන ලෙසටද අමාත්‍යවරයා පොලිසියට දැනුම් දී තිබෙනවා. අපි දන්නවා ජනතාව දුෂ්කරතා රැසකට දැන් මුහුණ දීලා තියෙනවා. ගෑස් පිළිබඳ ප්‍රශ්නය, විදුලිය, ඉන්ධන මේ සම්බන්ධයෙන් ප්‍රශ්න ගණනාවකට ඔවුන් මුහුණ දීලා තියෙනවා. රජයක් වශයෙන් මේ තත්ත්වය උදාවීම ගැන ඒ තීමන වගකීමෙන් රජයට බැහැරවන්න බෑ, බැහැරවන්නෙත් නැහැ. නමුත් අපි දන්නවා දැන් මේ සම්බන්ධයෙන් ජනතාව උද්ඝෝෂණ තිබෙනවා, රැලි පවත්වනවා. ඒ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය. ඒක රජය විසින් කිසිසේත්ම උදුරාගන්නේ නැහැ. නමුත් උද්ඝෝෂණ මුවාවේ පොදු දේපල හානි කරනවා නම්, ඒ වගේම වෙළඳසල් කඩනවා නම්, නිවාසවලට අලාභ හානි කරනවා නම්, ඔවුන්ට විරුද්ධව පොලිසිය දැඩි නීතිමය පියවර ගන්නවා කියන එක මේ සම්බන්ධව ඉතාම පැහැදිලිව මා කියන්න කැමැති. පොලිසියටත් අපි උපදෙස් දීලා තියෙනවා. මාධ්‍යවේදීන් විශේෂයෙන්ම මාධ්‍යවේදීන් කරන්නේ ඔවුන්ගේ රාජකාරිය ඔවුන්ටත් හිරිහරයක් නොවන ලෙස කටයුතු කරන ලෙසත් මම පොලිසියට උපදෙස් ලබා දීලා තියෙනවා. සමගි වනිතා බලවේගය අද අනුරාධපුරයේදී විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. විරෝධතාකරුවන් අනුරාධපුරයේ පිහිටි සුප්‍රසිද්ධ දේවාලයක් අසලට යාමට කටයුතු කිරීමත් සමග එම ස්ථානයේ උණුසුම්කාරී තත්ත්වයක් ඇති වුණා. තත්ත්වය පාලනය කිරීමට පොලිස් විශේෂ කාර්ය බලකාය සහ පොලිසිය නිලධාරීන් විශාල පිටිසක්ද කැඳවා තිබුණා. මේ අතර වැඩිවන ජීවන වියදම ඇතුළු ගැටළු රැසක් මුල් කරගනිමින් දිවයින පුරා උද්ඝෝෂණ අදත් පැවැත්වුණා. ආණ්ඩුවට විරෝධය පළ කරමින් සමගිය වනිතා බලවේගයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුණිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය ඇතුළු පිරිසක් අනුරාධපුර DS සේනානායක වඩරවුම අසලින් අද උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. මැඩම් මොකද මේ දවස් ටිකේම ජනතාවත් එක පාරේ ඔවුන් පාගමනින් අනුරාධපුර ගුවන්තොටුපළ පාරේ පිහිටි සුප්‍රසිද්ධ දේවාලයක් අසලට පැමිණීමට උත්සාහ දරා තිබුණා. මෙම පිරිස් පාලනයට පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරීන් විශාල පිරිසක් යොදවා තිබූ අතර දේවාලයට පැමිණෙන මාර්ග හරස් කර මාර්ග බාධක යෙදවීමටත් පොලිසිය කටයුතු කර තිබුණා. ඉතිහාසයෙන් පළවෙනි වතාවට මෑණියෝ කෙනෙකුට පොලිස් ගාඩ් එක දුන්නා. දේවාලයකට ගාඩ් එක දුන්නා. හරි.
රටේ වත්මන් තත්ත්වයට විරෝධය පළ කරමින් අද කලාකරුවන් පිරිසක් නෙළුම් පොකුණ රංගහල අසලදී සාමකාමී උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. අපි අන්තර්කාලීන රජයක්, ඒ කියන්නේ తాවකාලික රජයක්, ඉන්ටරිම් ගවර්න්මන්ට් එකක් ෆෝම් කරන්න ඕනේ. කිසිම දූෂිත චෝදනාවක් නැති පොලිටිෂියන්ස්ලා කීප දෙනෙකුත්, ඒ වගේම තමයි බුද්ධිමතුන්ගෙන් සමන්විත අපේ රට නැවත ගොඩ ගන්න උත්සාහ කරන්න ඕනේ. ඒක තමයි එකම විසඳුම ජාතික රජයක් හදලා මේ පරණ දේශපාලඥයෝ, පරණ දේශපාලන පක්ෂ ටික, පරණ දූෂිත දේශපාලඥයම වෙන වෙන මූණු වලින් ජාතික රජයක් කියලා එන එක නෙවෙයි. ඒක අපි දැඩි ලෙස ප්‍රතික්ෂේප කරනවා. අපිට ඕනේ ස්වාධීන తాවකාලික රජයක්, කවදාහරි මේ රට යථාර්ථත්වයට පත් වෙනකම්. අප ත්‍රිවිධ හමුදාවේ සෙබළුන් හඳුන්වන්න සෙබළ කියන වචනයට ඉදිරිපිටින් වීරෝදාර කියලා යොදනවා. ඒ කියන්නේ වීර උදාර. පොලිස් නිලධාරීන්ගෙන් සමහරුන්ටත් වීරෝදාර කියලා කියනවා. හැමෝටම නෙවෙයි. වීරෝදාර කියන්නේ එක් අතකින් මරණය සහ අනෙක් අතින් තුවක්කුවගත් නිසයි. දිවි පුදන්න බය නැති නිසයි. මාධ්‍යවේදීනුත් වීරෝදාරයි. එක් අතක පෑන හෝ කැමරාව, අනෙක් අතේ මරණය. වීරෝදාර හමුදා සෙබළුන් අතර කුලි හේවායින් එක්කෙනෙක් දෙන්නෙක් ඉන්න පුළුවන්. ඒ කියන්නේ කුලියට මිනි මරණ. එසේමයි මාධ්‍යවේදීන් පත්තරකාරින් අතරත් එක් අයෙක් දෙන්නෙක් බෝතල් පත්තරකාරින් ඉන්න පුළුවන්. ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික ලක්ෂණයක් තමයි කුළුණු හතර. ප්‍රජාතන්ත්‍රවාදී රටක් ඔසවාගෙන සිටින කුළුණු හෙවත් ස්තම්භ හතර මොනවාද? විධායකය, ව්‍යවස්ථාදායකය, අධිකරණයේ සහ ජනමාධ්‍ය. මේ කුළුණක් හෝ දෙදරන විට, පුපුරන විට, ඉරිතැලි කෑලි හැලෙන විට ඒ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට කනකොකා හඬනවා. අපේ රටේ ඉතිහාසයේ පුරාම අප රණවිරුවන් ලෙසයි ත්‍රිවිධ හමුදා සෙබළුන්ව හඳුන්වන්නේ. ඒ එක් අතකින් මරණයත් අනිත් අතින් තුවක්වත්ගෙන රට වෙනුවෙන් දිවි පුදන්න සූදානම් නිසයි. එසේ දිවි පිදුවන්ගෙන් අපේ ඉතිහාසය පිරී තිබෙනවා. රණවිරු පොලිස් නිලධාරිනුත් ඉන්නවා. මේ සියලු දෙනා අතර කුලි හේවායිනුත් ඉන්නවා. මහවුන්දලා කියපු ගමන් මිනි මරණ අයට තමයි කුලි හේවායින් කියන්නේ. ජනමාධ්‍යවේදීන් අතර ඉඳලා හිටලා බෝතල් පත්තරකාරයෙක් දෙන්නෙකුත් ඉන්න පුළුවන්. නමුත් සමස්තය ගත්තම ත්‍රිවිධ හමුදා රණවිරුවන් ලෙසයි අප හඳුන්වන්නේ. මාධ්‍යවේදීනුත් මේ රැකියාව තෝරගන්නෙම එක් අතක පෑන හෝ කැමරාවත්, අනිත් අතින් මරණයත් අරන්. ආණ්ඩුවක් පිරිහෙනකොට, පරදින්න ලං වෙනකොට, ගෙදර යන්න හදනකොට මුලින්ම ගහන්නේ මාධ්‍යයට, අතුරුදහන් කරන්නේ මාධ්‍යවේදීන්, කුඩු පට්ටන් කරන්නේ කැමරාව, ගිනි තියන්නේ මාධ්‍ය ආයතන. මොකද ඔය හුඟක් උන්දලා කැමරා කාචයට බයයි, නිර්භීත පෑනට බයයි. විශේෂයෙන් ආසියානු දේශපාලනඥින්ගෙන් වැඩි දෙනෙකු මාධ්‍ය කුළුණ ශක්තිමත් වෙනවට බයයි. ඔය කුළුණ වටෙන් හාරන්න තමයි එයාලා හරි කැමති. දැන් මිරිහාන සිද්ධියේදී ජනමාධ්‍යවේදීන්ට එලව එලව පහර දුන්නා. මේ මාධ්‍යවේදීන් සියලු දෙනා කොළඹ අය, මාධ්‍ය ආයතනවලට වාර්තා ලබා දෙන අය, ස්ථිර වැටුපක් රක්ෂණ කිසිවක් නැති අය. හැබැයි මැරෙන්නත් බය නැති උන් ටිකක්. මිරිහානට විතරක් නෙමෙයි, ඕනම උද්ඝෝෂණයක් තියෙන තැනට ජීවිතය පරදුවට තියලා රිංගන අය. දැන් අපේ රටේ මාධ්‍ය ඉතිහාසයේ අරන් බලමු. රිචඩ් ඩී සොයිසව මැරුවා. එදා ආණ්ඩුවත් පසු ආණ්ඩුත් අපරාධකාරීන් හෙව්වේ නෑ. ලසන්තව මැරුවා. අද වෙනකන් මහපාරේ මාධ්‍යවේදීන්ව මරපු එකෙක්වත් අල්ලලා නැහැ. අතුරුදහන් කරපු මාධ්‍යවේදීන්ට සම්බන්ධ කිසි කෙනෙක්වත් අඩංගුට අරගෙන නැහැ. අපේ රටේ කීත් නොයා, උපාලි තෙන්නකෝන්, පෝද්දල ජයන්තලා, තාරකීලා වගේම රූපවාහිනියට පැනලා පසුව මහපාරේ කපලා දාපු මාධ්‍යවේදීන්ට එහෙම කළේ කවුද කියලා අද වෙනකන් හොයලා නැහැ. අල්ලපු එකෙක් නැහැ. මොකද අඩු වැඩි වශයෙන් මේ පහරදී මරා දැමීම් පිටුපස ඉන්නේ නියෝග දෙන්නේ දේශපාලනඥයින් නිසා. ප්‍රගීත් එක්නැඩිගොඩට වෙච්ච දෙයක් අදත් නැහැ. චමුදිත සමරවික්‍රමගේ ගෙදරට ගහපු කිසි කෙනෙක්ව CCTV බලලත් ඇල්ලුවේ නැහැ. හැබැයි එකක් මතක තියාගන්න කියලා මිරිහානේදී අපේ රැහේ උන්ට එලෝ එලෝ ගහපු රණවිරුවන්ට මතක් කරන්න ඕනේ. ඔය මාධ්‍යවේදීන්ව ඉලක්ක කරලා ඔබ පහර දුන්නේ මහවුන්දලගේ නියෝගයට විය යුතුයි. ඔය උපදෙස් දීපු
ඉහළ පුටුවල ඉන්න අය ඔබව පාව දෙන දවසක් දෙනවා. එදාට ඔබේ නම ඉතිහාසයේ සඳහන් වන්නේ කුලි හේවායෙක් ලෙසයි. එනිසා ඔබේ තුවක්කුව බැටන් පොල්ල ඔසවන්න කොකා ගස්සන්න පෙර දෙතුන් පාරක් හිතන්න. එක් මාධ්‍යවේදියෙකු මරා දමන විට තවත් දස දෙනෙකු උපදින්නට හැකි බවත් අමතක කරන්න එපා. දිට්ට ධම්ම වේදිනිය කරුමය පසුපස එන බව හොඳටම විශ්වාස කරන මිනිස්සු ඉන්න රටක් මේක. රටේ ජනතාවට කතා කිරීමට සහ ප්‍රජාතන්ත්‍රවාදී අරගල කිරීමට ඇති අයිතිය කිසි ලෙසකින්වත් මර්ධනය කිරීමට ඉඩ දෙන්නේ නැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. මාධ්‍ය නිදහසට බහදා කිරීමට කිසිවෙකුටත් අයිතියක් නැති බවද විපක්ෂ නායකවරයා ප්‍රකාශ කළා. විශේෂයෙන්ම ආණ්ඩුව දැනගත යුතු කාරණාවක් තමයි මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ රටේ උත්තරීතර නීතියෙන් තහවුරු කරලා තිබෙනවා මූලික අයිතිවාසිකම්. ඒ මූලික අයිතිවාසිකම් තුළ භාෂණයේ අයිතිය තිබෙනවා, අදහස් ඉදිරිපත් කිරීමේ අයිතිය තියෙනවා, තමන් විශ්වාස කරන මතයක් දැරීමේ අයිතිය තිබෙනවා. ඉතින් ඒ අයිතිය කිසිම කෙනෙකුට උදුරගන්න බෑ. නිසා ඇත්ත වශයෙන්ම අපි දකින්නේ මේ වගේ ක්‍රියාවන් ප්‍රජාතන්ත්‍රවාදයට විරුද්ධව එල්ල කරන මරුපහරක් හැටියට. මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක නොතිබිය යුතු දෙයක්. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය සුරකින කුළුණක් තමයි මාධ්‍ය. මේ ප්‍රධාන කුළුණු තුනට අමතරව මාධ්‍ය කියන්නේ හතරවෙනි කුළුණ. දැන් අපි හැම අවස්ථාවකදීම විවේචන විඳ දරා ගන්නට, ඒවා අවබෝධ කරගන්නට, විවේචන වලට සවන් දෙන්නට, මොකද ඒක තමයි මේ රටේ ජනතාවගේ අයිතිය. ඒ හැම දෙයකටම අපේ රටේ ඉඩක් තිබෙනවා. ඒ ඉඩ අහුරන්න හොඳ නැහැ. ඒ ඉඩ අහුරපු හැටි අපි යන්නේ ඒකාධිපතිත්වයකට, ආඥාදායකත්වයකට. අපි අදහස් කරනවා මාධ්‍ය නිදහස වෙනුවෙන් පැහැදිලිවම වෙනමම නීති රාමුවක් අපි නිර්මාණය කරන්නට ඕන. නිදහස ප්‍රවර්ධනය කරන්න, සීමා කරන්නට නොවේ, වැඩි කරන්න. ඉන්දියන් හමුදාව ශ්‍රී ලංකාවට පැමිණ ඇති බවට සහ පැමිණීමට සූදානම් වන බවට සමාජ මාධ්‍ය ඔස්සේ විවිධ තොරතුරු වාර්තා වෙමින් පවතිනවා. මෙම සියලු වාර්තා සම්පූර්ණයෙන්ම අසත්‍ය බව ඉන්දියානු මහකොමසාරිස් කාර්යාලය සහ ආරක්ෂක අමාත්‍යාංශය ප්‍රකාශ කළා. ඕනෑම රටක් ආර්ථික සහ දේශපාලනිකමය වශයෙන් වගේම සමාජීය වශයෙන් බිඳවැටීම් සහ අර්බුද වලට ලක්වන විට එම රටට විදේශීය ඇස යොමුවීම සාමාන්‍යයෙන් සිදුවන්න. ඇතැම් විට ඉතාම ස්වයංපෝෂිතව තේජස්ව තිබුණු ඇතැම් රටවල් විදේශ රටවල්වල බලපෑම නිසාම කඩා වැටුණු අවස්ථා අපිට ඕනෑ තරම් උදාහරණ විදිහට පෙන්වා දෙන්නට පුළුවන්. කෙසේ වෙතත් මේ වන විට ශ්‍රී ලංකාව තුළ හටගෙන ඇති අර්බුදකාරී තත්ත්වයක් එක්ක ඉන්දිය හමුදාව ශ්‍රී ලංකාවට පැමිණෙනු ඇති බවට විවිධ සමාජ මාධ්‍ය ඇතුළු විවිධ මාධ්‍ය ඔස්සේ තොරතුරු ප්‍රචාරය වෙමින් පවතිනවා. ඉන්දිය හමුදාව අදියක නෙවෙයි ශ්‍රී ලංකාවට අඩිය තිබ්බේ. මීට පෙර අවස්ථා කිහිපයකදී ඉන්දියන් හමුදාව ශ්‍රී ලංකාවට පැමිණ තිබෙනවා. කොහොමනත් වර්තමානය තුළ ශ්‍රී ලංකාවේ පවතින තත්ත්වයත් සමග ඉන්දිය හමුදා සෙබළුන් ශ්‍රී ලංකාවට යොදවන බවට වන ප්‍රකාශය අතිශයින්ම සාමාජ්‍ය ප්‍රකාශයක් බවට අද ඉන්දිය මහකොමසාරිස් කාර්යාලය නිවේදනයක් නිකුත් කරමින් පැවසුවා. එම නිවේදනය දැක්වෙන්නේ ඉන්දියාව සිය හමුදා සෙබළුන් ශ්‍රී ලංකාවට යොදවන බවට වන අතිශය සාමාජ්‍ය සහ සම්පූර්ණයෙන්ම පදනම් විරහිත මාධ්‍ය වාර්තා සිය මහකොමසාරිස් කාර්යාලය ප්‍රතික්ෂේප කරන බවයි. එමෙන්ම එවැනි වගකීම් විරහිත වාර්තාකරණයන් හෙලා දකින බවත් අදාළ පාර්ශවයන් මෙවැනි වැරදි කටකතා පැතිරවීමෙන් වලකිනු ඇති බවට අපේක්ෂා කරන බවත් ඉන්දිය මහකොමසාරිස් කාර්යාලය සිය නිවේදනයෙන් වැඩිදුරටත් පවසනවා. ඉන්දියන් හමුදාව ශ්‍රී ලංකාවට පැමිණ ඇති බවට දැක්වෙන විවිධ සමාජ මාධ්‍ය ජාලාවල ඡායාරූප සහිතව ඇතැම් ප්‍රවෘත්ති පළවනවා. මේ සම්බන්ධයෙන් ආරක්ෂක අමාත්‍යාංශයේද අද නිවේදනයක් නිකුත් කළා. ඉන්දිය හමුදාව ශ්‍රී ලංකාවට ඇතුළු වී ඇති බවට සමාජ මාධ්‍ය තුළ පළවන වාර්තා තරයේ ප්‍රතික්ෂේප කරන බව ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්න මහතා එම නිවේදනයෙන් පවසනවා. එම සාවද්‍ය පොතේ දැක්වෙන ඡායාරූප පසුගිය වසරේ පැවති මිත්‍ර ශක්ති ඉන්දු ශ්‍රී ලංකා ඒකබද්ධ යුද අභ්‍යාසයේදී ප්‍රකාශයට පත් කළ නිල ඡායාරූපය බවටද හඳුනාගෙන ඇති බවයි ආරක්ෂක ලේකම්වරයා පෙන්වා දෙන්නේ. ආරක්ෂක ලේකම්වරයා වැඩිදුරටත් අවධාරණය කරන්නේ විවිධ අරමුණු සහිත මෙවැනි සාවද්‍ය තොරතුරු සම්බන්ධයෙන් මහජනයා කලබල විය යුතු නැති බවයි. සදාචාරාත්මක මාධ්‍ය වාර්තාකරණය කෙරෙහි විශ්වාසය තබාගත යුතු බවත් හේතෙම ප්‍රකාශ කළා. ජාතික ආරක්ෂාව තහවුරු කරමින් ඕනෑම තත්ත්වයකට මුහුණ දීමට ශ්‍රී ලංකා ත්‍රිවිධ හමුදාවට හැකියාව තිබෙන බවද ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්න මහතා වැඩිදුරටත් සිය නිවේදනයෙන් පවසා තිබෙනවා. මිරිහාන සිදුවීම මාධ්‍යවේදීන්ට පහර දීම සහ දේශපාලන තත්ත්වය පිළිබඳව පළ වූ අදහස් කිහිපයක් දැන්. රාජපක්ෂ
ආණ්ඩුව හිතනවා නම් මේ හදිසි නීතිය දාලා ජනතාව මේ ආණ්ඩුව කෙරෙහි හා මේ පාලකයන් කෙරෙහි තිබෙන ඒ විරෝධය යටපත් කරන්න පුළුවන් කියලා රාජපක්ෂ පාලනය හිතනවා නම් සම්පූර්ණයෙන් මම කියනවා ඒගොල්ලෝ මේ මුලාවකට දැන් මේ හවු වෙලා ඉන්නේ. ජනතාවට අද තියෙන එක දෙයයි Taman සිවිදිවි නසා ගන්නවද එහෙම නැත්නම් මේ අසාර්ථක පාලකයන්ට විරුද්ධව මේ රාජපක්ෂ පාලනයට විරුද්ධව සටන් කරනවද කියන එක. මම ජනාධිපතිතුමාට කියන්නේ මේ රට විනයානුකූල කරගන්න ඕන. මේ රටේ නීතිය සාමය රකින්න ඕන. මෙහෙම දේපළ විනාශ කරන්න, මෙහෙම මිනිස් ජීවිතවලට තර්ජනය කරන්න, මෙහෙම අපරාධ කරන්න ඉඩ දෙන්න එපා. මේවට තදින් නීතිය ක්‍රියාත්මක. ජනාධිපතිතුමාට විතරක් නෙවෙයි දේශපාලනඥයන්ට කඩේ යන බඩගෝස්ත්‍රවාදියෝ ඉන්නවා. ඒගොල්ලෝ හදනවා බොරදියේ මාළු බරන්. කොච්චර නින්දිත බියගුළු පුංචි පහේ පන්ති ළමයි කරනවා වගේ දේවල් නේ. එයා අන්දවන්න හදනවා, පෙනේ පුප්පන්න කියනවා. අපි දැක්කනේ පෙනේ පුප්පන එකපාරක් අර කැලණිය පැත්තේ. එතකොට ඒවට අපි විපක්ෂයේ බයත් නැහැ, රත්තමාන ජනතාව බයත් නැහැ. ඒ දෙන ලනු කෑවොත් ජනාධිපතිතුමා වැරදහරි ජනාධිපතිතුමා තවත් අමාරු වැටෙනවා. යම් කණ්ඩායමක් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා බෞද්ධ බලවේගයෙන් එන සම්ප්‍රදායක මේ රටේ ජනතාවගෙන් පැවතෙන කෙනෙක් නිසා විනාශ කරන්න උත්සාහයක් තියෙනවද කියලා සැකෙත්. එම පුවතත් සමගින් අපගේ රාත්‍රී පුවත් විකාශය මින් නිමාවට පත්වනවා. ඔබට නිරෝගී බව හා ආරක්ෂාව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.